දන්නවද මාව? මං තමයි ඒ ළමයා. මං වගේ වෙන්න එපා කියලා ඔයාලගේ දෙමව්පියෝ කිව්වේ. එක තැනක ඉන්න බැරි, පන්තියේ සද්ද කරන, ඒ නිසාම නිතරම ප්‍රශ්න දාගන්න පුංචි හිතුවක්කාරයා. මං බෑඩ් එක්සැම්පල් එකක්ලු. මං මොනණ්ඩුයිලු. නීති කඩනවලු. හැම දෙයක්ම ප්‍රශ්න කරනවලු. පාඩම් වෙලාවේ දවල් හේන බලනවලු. ලියනව වෙනුවට කුරුටු ගානවලු. වැඩි කතා බහකුත් නෑලු. හැබැයි කරන්නෙත් මට ඕන දේලු. I don't fit neatly inside most boxes. මං පාට කරන්නෙම ලයින් එකෙන් පිට. හැබැයි ඒ ඉරි පේන්නේ නැති නිසා නෙමේ. මම හොයනවා නිදහස. මේ ලෝකේ තේරුම. මට හම්බුන ලෝකෙන් වෙනස් ලෝකයක් මං හොයනවා. හැබැයි මං බෑඩ් එක්සැම්පල් එකක්ලු. හැමෝම එහෙම තමයි කිව්වේ. මම තමයි ඒ ළමයා. The so-called bad example that was shy and hardly spoke is now an expressive change maker, inspiring lives. එදා දවල් හීන බලපු මම අද හීන හඹා යන අලුත් පරපුරට ආදර්ශමත් චරිතයක් වීම ගැන මම සතුටු වෙනවා. மனதில் இருக்கும் உருவத்தை கொப்பியில் கிறுக்கிய நான் இன்று உலகமே கொண்டாடும் படைப்புகளை செய்கிறேன். එදා හැමදේම ප්‍රශ්න කරපු මම අද බිස්නස් අතින් සාර්ථක වෙලා ප්‍රශ්න තියෙන අනෙක් අයගේ බිස්නස් සාර්ථක කරගන්නත් මඟ පෙන්නනවා. රාමුවකට කොටු නෝ උත්තර නැති ප්‍රශ්න අහපු වරදවා වටහාගත්තු බෑඩ් එක්සැම්පල් එකක් කියපු හිතුවක්කාර පුංචි හිත් තමයි ලෝකය කවදා හරි වෙනස් කරන්නේ. වැඩිහිටියන් විදිහට ඔවුන්ට මඟ පෙන්වන ගමන් අපේ රාමුවෙන් එළියට ගිහින් ඔවුන් දකින විදිහට ජීවිතේ ස්කෝර් කරන්න අපි ඔවුන්ට ඉඩ දෙමු. ලෝක ළමා දිනය වෙනුවෙන් සොෆ්ලොජික් ලයිෆ් අපෙන් වැඩිහිටියන්ට පණිවිඩයක්..